Hello everyone, how are you? ඉතින් ඔබලාට කොහොමද? අපි බලමු මේ strange කියන වචනේ තේරුම මොකද්ද කියලා. Strange, S T R A N G E, strange. Strange කියන්නේ අමුතුයි. අමුතුයි කියන එකට තමයි අපි මේ strange කියන්නේ. අපි දැන් බලමු strange වචනේ දාලා මුල සිට සරලව ඉංග්‍රීසි වාක්‍යයක් ගොඩනගන්නේ කොහොමද කියලා. Strange. මට හරි අමුතුයි. It is strange to me. මට ඒක හරි අමුතුයි. දැන් අපි බලමු it is කියන එකත් අපි ෂෝට් ෆෝම් කරමු. It's strange to me. මට ඒක හරි අමුතුයි. ඉතින් මේ වගේ මුල සිට සරලව ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඔබලාට පුළුවන් පසිඳු ඩාන්සින් ඇකඩමි වෙත ජොයින් රණසිංහ. මගේ පහළ තියෙන WhatsApp button එක ක්ලික් කරලා කෝල් එකක් හෝ WhatsApp message එකක් දාලා ඔබලාගේ ක්ලාස් එක වෙන් කරගන්න.